ලංකාවේ දිගම පුවරු සෙල්ලිපිය බලන්න යමුද? පොළොන්නරු ගල් පොත සෙල්ලිපිය තමයි දිගම පුවරු සෙල්ලිපිය විදිහට ලංකාවේ තවමත් හඳුනාගන්නේ. එතකොට දිඹුලාගලින් හමු වුණේ මොකක්ද කියන ගැටලුව ඔබට ඇති. දිඹුලාගලින් හමු වුණේ ගිරි ලිපියක්. එහෙමත් නැත්නම් පර්වත ලිපියක්. කතා දෙකක් නැහැ. දිඹුලාගල පර්වත ලිපිය තමයි අද වනතුරු ලංකාවෙන් හමු වුණ විශාලතම සෙල්ලිපිය. නමුත් ඊට කලින් ඒ තැන ලබාගෙන හිටියේ අද දීර්ඝතම පූරු ලිපිය ලෙස සලකන මේ ගල් පොත සෙල්ලිපිය. කළුගල් කුට්ටියක ලේඛනගත කළ සෙල්ලිපි පූරු ලිපි ලෙස සලකනවා. මේ ගල් පොත නම් සෙල්ලිපිය බැලූ බැල්මට පොතක් ආකාරයට මතුපිට ඔපමට්ටම් කර පෙනෙන නිසා මෙයට ගල් පොත යන නම ලැබුණු බව සලකනවා. නිශ්ශංක මල්ල රජු කියන්නේ ලංකාවේ වැඩිම සෙල්ලිපි ප්‍රමාණයක හිමිකරු. ඉතින් රාජාවලි අපි කලින් වටදාගිය සම්බන්ධ වැඩසටහනේදී පැහැදිලි කළා මේ රජු අනුන්ගේ නිර්මාණවලට පවා තමන්ගේ නම සඳහන් කළ රජෙකු බව. පොළොන්නරුව මිහිපිට සක්‍ර භවනක් බවට පරිවර්තනය කරමින් ලංකාව එක්සේසත් කළ මහා පරාක්‍රමබාහු රජුගේ අභාවයෙන් වසර 2කට පසුව පොළොන්නරුවේ රජකමට අනුප්‍රාප්තිය ලබන්නේ කාලිංග වංශික නිශ්ශංක මල්ල රජු. ඉතින් ඉතිහාසයේ සොයා බැලීමේදී පැහැදිලිව පෙනෙන දෙයක් ඒ වෙද්දි මහා පරාක්‍රමබාහු රජුට තිබූ පිළිගැනීම හරහා නිශ්ශංක මල්ල රජු රජපුටුවේ සිංහාසනාරූඪ වූ බව. එතෙන් පටන් වසර 9ක් රජකම හොබවන මේ කාලිංග රජුගේ ශිලාලිපි පොළොන්නරුවේ පැවති භාෂාව දැන ගැනීමට මහත් සේවයක් ඉටු කරනවා. ඉතින් පොළොන්නරුවේ දළදා මාලිග පරිසරයේ සත්මහල් ප්‍රාසාදය අසලින් ගල් කුට්ටියක් ලෙස මේ ගල් පොත ඔබ දැක ඇති. මේ සෙල්ලිපියත් නිශ්ශංක මල්ල රජුගේ බවට එහි සඳහන් කර තිබෙනවා. දිග මීටර් 8ක් හා පළල මීටර් 4.3ක් ලෙස ප්‍රමාණයෙන් යුතු මේ සෙල්ලිපිය රූල් වශයෙන් කොටස් 3කට රචනා කර තිබෙනවා. එක් කොටසක වගන්ති 24 බැගින් පේලි 72ක් සහිතව අක්ෂර 4500කට එහා මෙහි ඇතුළත්ව තිබෙනවා. ගඩොල් බැම්මක් මත ඔසවා තබා මධ්‍යකාලීන සිංහල භාෂාවේ මේ කොටා තිබෙනවා. සංස්කෘතික භාෂාව මිශ්‍ර වූ කාව්‍යමය ශෛලියකින් තමයි මේ සෙල්ලිපිය ලියා තබන්නේ. නිශ්ශංක මල්ල රජපරපුර වන කාලිංග වංශිකයන් රජකමට පත් වූ හැටි, රජුගේ වීරක්‍රියා, සුබ සාධන, ආගමික කටයුතු, දෙස් විදෙස් සමග පැවති යුද්ධ කටයුතු, මහ ජනතාවට අවවාද අනුශාසනා පවා මෙහි ඇතුළත් කර තිබෙනවා. මේ නිශ්ශංක මල්ල රජුගේ කාලිංග රජ පෙළපත ගැන වෙනත් කිසිම සාක්ෂියක් මෙච්චර සෙල්ලිපි කෙටු රජු පවා මෙතනින් පිට වෙනත් කිසිම තැනක සඳහන් කර නොතිබීමත් විශේෂයක්. නිශ්ශංක මල්ල රජුගේ සෙල්ලිපි පුරාවටම කාලිංග පරම්පරාවට විරුද්ධව සිටි පාණ්ඩ්‍ය වංශිකයන් විවේචනයට ලක් කරනවා. ඒ වගේම ලංකාවේ ලිඛිත ඉතිහාසයේ සිංහලයා විජයගෙන් පැවත එන බව සඳහන් වීම තුළ ලක්දිව සිංහාසනය හිමි විය යුත්තේ කාලිංග වංශිකයන්ට පමණක් බව ජනතාවගේ සිත්වලට ඒත්තු ගැන්වීමට මේ සෙල්ලිපියත් උපයෝගී කරගෙන තිබෙන බව ඉතිහාසඥයන් පෙන්වා දෙනවා. නිශ්ශංක මල්ල රජුගේ මව පාර්වතී මහාදේවිය බවත් පියා ජයഘോഷ නම් රජෙකු බවත් සඳහන් කළත් දකුණු ඉන්දියාවේ එවැනි ප්‍රසිද්ධ රජෙකු ගැන සඳහනක් නැහැ. ඉතින් පරාක්‍රමබාහු රජුගෙන් පසු සිංහාසනයට පත්වෙන නිශ්ශංක මල්ල රජුට මහජනතාවගෙන් එල්ල වූ අප්‍රසාදය තුරන් කර ගැනීමට තමන්ට නැති රජකමක් නිශ්ශංක මල්ල රජු ආරෝපණය කරගන්නේ දකින තැන සෙල්ලිපි පිහිටුවා ගැනීමෙන්. ඒ පමණක් නොවේ. තමන් පිළිබඳ අතිශෝක්තියෙන් ලියා තැබීමට නිශ්ශංක මල්ල රජු කටයුතු කරනවා. ජනතාවගේ රාජපාක්ෂික භාවය ලබා ගනු පිණිස ගල්පොත ලිපියෙන් ජනතාවට රජු මෙසේ අනුශාසනා කරනවා. රජවරු මිනිස් වෙසින් සිටියද නර දෙවියන් හේයින් දෙවියන් ලෙසින් සැලකිය යුතුය. මැදහත් රජුන් ලැබීම බුදු කෙනෙකුන් ලැබීම වැන්න. රජවරු වරදට දඬුවම් කරතත් එය කය ලෙඩකට කරුණාවෙන් කරන පිළියමක් වැන්න. රජවරු වෙනුවෙන් ගන්නා දුක් සුවයට වපුරන බීජ වැන්න. තනතුරින් ගිලිහුණද නටුවෙන් ගිලිහුණද පලසේ රජවරුන්ට පැවතිය යුතුමය. රජවරුන්ට විරුද්ධව රහස් කතා කිරීම මරුට කැඳවීමක් වැන්න. රජු වෙනුවෙන් දිවි දෙන්නා යසස් ශරීරයෙන් බොහෝ කලක් ජීවත් වෙයි. දැනීම නම් කළ ගුණ දැනීමය. වෙළඳාම නම් ගොවිතැනය. හස්තසාර වස්තුව නම් ධර්මයයි. රජුන් ඈපාවරුන් බිසෝවරුන් හෝ නොමැතිනම් රජුන් පයලූ වහන් සඟලක් හෝ රජතන්හි තබා රැක්ක යුතුය. කාලිංග වංශයට හිමි ලක්දිව බුදු සසුනට
විරුද්ධව සොලී පාණ්ඩිය ආදියට රජය නොදිය යුතුය. ඉතින් ස්වකීය රාජත්වය තහවුරු කර ගැනීම පිණිස රජු නැත්තම් එතනට මිරිවැඩි සඟලක් හෝ තබා ආරක්ෂා කළ යුතු බවට නිශ්ශංක මල්ල රජු සෙල්ලිපිවල සඳහන් කරනවා. නිශ්ශංක මල්ල රජු මෙවැනි ශිලා ලේඛන හොර නෑවක් කරගත් බව පුරාවිද්‍යාඥයන් පවසන්නේ බැවින්. මේ ගල්පොත සෙල්ලිපිය අපිට වැදගත් වන්නේ කොහොමද? මේ ශිලා ලේඛනයේ කෙටි වගන්ති 7කින් යුතු කුඩා කොටසක මෙන්න මේ විදිහට සඳහනක් තිබෙනවා. ශ්‍රී කාලිංග චක්‍රවර්ති ස්වාමින් වහන්සේ ඇති කළ නිශ්ශංක බටයන් ලවා අදි කාරී කොටද නවු නාවන් සෑගිරියෙන් ගෙන වූ ශිලා ලේඛ ගලයි. මෙහි අර්ථය වන්නේ ශ්‍රීමත් කාලිංග වංශයේ සක්විති රජු නිශ්ශංක රජු විසින් පිහිටුවන ලද නිශ්ශංක බට හමුදාව විසින් නියම කර මිහින්තලේ සෑගිරියෙන් ගෙන්වන ලද ශිලා ලේඛන ගලයි. මේ අනුව පැහැදිලි වෙන්නේ මේ විශාල ගල මිහින්තලයේ සිට පොළොන්නරුවට ගෙන ආපු බව. එවකට මෙවැනි ගලක් කිසිදු හානියක් නොවී ගෙන ඒමට තරම් දියුණු ප්‍රවාහන ක්‍රමයක් භාවිතා කළ බව පෙනෙනවා. එසේම හොඳ වර්ගයේ ගල් සඳහා මිහින්තලේ ප්‍රකටව තිබූ බවත් තහවුරු වෙනවා. එදා මේ විදිහට වෙනස් ස්ථානවලටත් ගල් ප්‍රවාහනය කරන්නට ඇති. ක්‍රිස්තු පූර්ව 3 වෙනි සියවසේ සිට ආගමික ගොඩනැගිලි ආදිය සඳහා ගල් යොදා ගත්තත් ක්‍රිස්තු වර්ෂ 12 වෙනි සියවසේදී මේ ගල් පොත සෙල්ලිපිය කරන අවස්ථාව වන විට මිහින්තලේ ගල් සෑහෙන පමණ තිබෙන්නට ඇති බව පෙනී යනවා. මේ නිසා ගල් පොත සෙල්ලිපිය මිහින්තලේ ඉතිහාසයේ තොරතුරු දැන ගැනීමට ඉතා වටිනා පුරාවිද්‍යාත්මක සාධකයක්. ඉතින් එදා හෙළමුතු මිත්තන්ගේ හැකියාව හා දස්කම් විදහා දක්වන මිහින්තලේ සිට කිලෝමීටර් 50කට වැඩි දුරින් පිහිටි පොළොන්නරුව දක්වා මේ ගල් පොත කර වූ ගල් කුට්ටිය ගෙනෙලා තියෙනවා. මේ ගල් කුට්ටිය ටොන් 15කට වඩා බර ගල් කුට්ටියක්. මෙවැනි ගලකට කිසිදු හානියක් නොවී රැගෙන ඒමට තරම් එදා තිබුණු තාක්ෂණය මොකද්ද? පුරාවිද්‍යාඥයන් පෙන්වා දෙන්නේ මේ ගල රථයකට නංවා ඇතුන් ලවා අද්දවාගෙන මෙම ස්ථානයට ගෙනවිත් ඇති බව. ඒ වගේම අතීතයේ විසූ යෝධයන් විසින් මෙය කරතබාගෙන පැමිණි බවටත් මතයක් තිබෙනවා. කෙසේ වෙතත් නිශ්ශංක මල්ල රජු තමන්ගේ සෙල්ලිපියේ සඳහන් කරන්නේ තමන්ගේ බට හමුදාව විසින් මේ ගල් රැගෙන ආ බව. ක්‍රිස්තු පූර්ව 3 වන සියවසේ මහා නිර්මාණ කිරීමට අනුරාධපුර යුගයේ පටන් කළු ගල් යොදා ගත්තත් ගල්පොත කෙර වූ ක්‍රිස්තු වර්ෂ 12 වන සියවස දක්වාම මිහින්තලේ ගල් තිබී ඇති බවට හොඳම හෝඩුවාව වන්නේ මේ ශිලා ලිපිය. නොකියූ නොලියූ හෙළයන්ගේ වංශ කතාවේ කළුගල් උණු කර මහා නිර්මාණ කළ අපූර්ව තාක්ෂණයේ හිමි වන්නේ යක්ෂ ගෝත්‍රිකයන්ට. මේවා එදා හෙළ යක්ෂ ගෝත්‍රිකයන් යොදවා සිදු කළ මහා දස්කම් බව නොඅනුමානයි. ඒ විතරක් නෙවෙයි මේ ගල් පොත සෙල්ලිපියේ කොටා ඇති අක්ෂර මත යම් කිසි ලෝහ ද්‍රව්‍යයක කැබලි සොයාගෙන තිබෙනවා. ඒ කියන්නේ මේ මත යම් ද්‍රව්‍යයක් ආලේපනය කර තිබුණු බවද. එහෙමත් නැත්නම් මෙය අතීතයේ මුද්‍රණ කලාවක් සඳහා යොදාගත් ගල් අච්චුවක්ද. ලංකාවේ මේ ගැන වැඩිපුර සාකච්ඡා නොවුනත් ඇතැම් විදේශ පුරාවිද්‍යාඥයින් පෙන්වා දෙනවා රාජත්වයේ තමන්ට කොතරම් සුදුසුද යන්න පුනා රට වටේ සෙල්ලිපි කරවමින් ප්‍රචාරය කළ නිශ්ශංක මල්ල වැනි රජෙකුට මෙවන් මහා පරිමාණයේ සෙල්ලිපියකින් මුද්‍රිත කලාව ජනගත කිරීමට හැකියාවක් ලැබුණු බව. ඒ කියන්නේ මොකද්ද? ඔවුන් කියන විදිහට මේ ගල් පොත සෙල්ලිපියේ අක්ෂර මත හමුවන ලෝහ කැබලි යම් ආලේපයක් මෙහි ගල්වා තිබූ බව නොවේ. යම් ලෝහයක් මේ මතට වත් කර ඉන් අච්චුවක් තනා ඉවතටගෙන යකඩ මුද්‍රාවක් මෙන් යොදා ගනිමින් රෙදි හෝ යම් කිසි මාධ්‍යයක් මත තීන්තයෙන් මෙහි ඇති කොටස් මුද්‍රණය කිරීමට යොදාගත් බව. ඒ කියන්නේ වර්තමානයේ පත්තර මුද්‍රණය කරන ආකාරයට මේ විශාල සෙල්ලිපිය මතට යම් කිසි ලෝහයක් වත් කර එයින් අච්චුවක් තනාගෙන මෙහි ඇති අකුරු මුද්‍රණය කර එය බැනර් විදිහට යම් කිසි ස්ථානවල මිනිසුන්ගේ ඇස ගැටීමට එල්ලා තැබූ බව. ඇත්තරම ඒ විය හැකිද? මේ ලංකාවේ ඉතිහාසඥයන් පළ කරන අදහසක් නෙවෙයි. විදේශ පුරාවිද්‍යා ගවේෂකයන් ලංකාවේ ඉතිහාසය ගැන ගවේෂණය කරමින් ඉදිරිපත් කරන යෝජනා මතවාද. ඒ සැබෑවක් නම් ක්‍රිස්තු වර්ෂ 12 වෙනි සියවසේ ලංකාවේ මුද්‍රිත කලාවක් එහෙම නැත්නම් තාක්ෂණයක් පවා තිබූ බවට සාධකයක් විදිහට මේ ගල් පොත ශිලා ලේඛනය හඳුනා ගන්නට පුළුවන්. ලොව අන් කිසිම ජාතියකට නැති තරම් ශ්‍රේෂ්ඨ ජාත්‍යාගමික සංස්කෘතියක් හා සભ્યත්වයක් ඇත්තේ මේ සිංහලයාට. පොළොවපසින් යට වී යා නොදී මෙවැනි සෙල්ලිපි මිනිරුවන්සේ ආරක්ෂා කළ යුතු වන්නේ එබැවින්.